බැද්දේගම කියලා ඔයාලගේ පාඩමක් තියෙනවා නේද? ඒක කියවද්දි මහා වේලිච්ච හැඟීමක් එනවා අප්පා. ඒ සිරාවට ඒ පාඩම ඉවර වෙද්දි මං ඉන්නේ නිකන් මොංගල් වෙලා වගේ. මම එකපාරයි ඕක කියෙව්වේ. ආයි කියවන්න ගත්තේ නෑ. අර සමහර ෆිල්ම් තියෙනවා එකපාරක් බලපුවම හොඳටම එන්නේ. දඩක් කියලා එකක් තියෙන්නේ. ඒකේ අන්තිමේදී මිනිහා වැටෙනවා දඩක් ගාලා. ඒ කියන්නේ හොඳට හැමදේම ගොඩනගාගෙන ලස්සන අවසානයක් තියෙයි කියලා යද්දි මිනිහා ඒ වගේ දඩක් ගාලා බිම. ඉවරයි. අධ්‍යක්ෂණය කරපු එක උස්සලා දෙපැත්ත ගහන්න එන්නේ. ඔව්. තව එකක් තියෙනවා බලහල්ලා ටෙලිකුද කොහෙද? ඩියා කියලා එකක් තියෙනවා. ඩියා කියලා ෆිල්ම් එකක් තියෙනවා. ඒකේ කෙල්ලයි කොල්ලයි ඔක්කොම යා ඔක්කොම හරි ගස්සගෙන දැන් කෙල්ල කසාදේ දාලා පැනලා දුවගෙන එනවා. කසාදේ දාලා දුවගෙන එනවා ඇයි ඒ? කොල්ලා හම්බෙන්න. කොල්ලා ඉන්නවා රේල් පාරේ ඈ. හරි. කොල්ලා ඉන්නවා රේල් පාරේ මෙහෙම කරගෙන ඉඳද්දි කොල්ලා දකිනවා කෙල්ල එනවා. දැන් එන සතුටුයි. වාව්. අරකි දුවගෙන එනවා. කොල්ලා ඉන්නවා මෙහෙම කරගෙන ඉඳද්දි එකපාරට කෝච්චියක් ඇවිල්ලා හප්පන් යනවා. ඉවරයි. ये उजाले तेरे तू अगर मेरी दिल हवाले तेरे।